Jesu ක්‍රිස්තුනි ශාන්ති කුමාරනි උදාර සිත් සැමා සුදම් දෙසනා මා. සමිඳාණන් වහන්සේ ඔවුන් සමග ක්‍රියා කරමින් ඔවුන් අතර සිදු කළ හාස්කම් මගින් ඒ දේශනය සහතික කර වදාළ සේක. අද සුවිශේෂක මාක්තුමාගේ මංගල්‍යය. උන්වහන්සේ සුවිශේෂක කතුවරයෙක් විදිහටත් ඒ වගේම උන්වහන්සේ පැහැදිලිව කියනවා මේ හාස්කම් මගින් ඒ දේශනා සහතික කළ බව. ඒ කියන්නේ උන්වහන්සේ මාක්තුමාව භාවිතා කළ විදිහ, මේ දේව කාරණාවට භාවිතා කළ විදිය හරිම පුදුමාකාරයි. ඔබේ මගේ ජීවිතේනුත් ජේසු ඔබ මාව භාවිතා කරන විදිහ හරි පුදුමාකාරයි. වර්තමානයේ ජීවත් වෙන මේ සමාජ ජීවත් වෙන සමහරෙකුට ඔබෙන් වැඩක් නැහැ වගේ පෙනේ. අනේ මගෙන් කිසිම වැඩක් ගන්න නැහැනේ. මගෙන් කිසිම වටිනාකමක් නැහැනේ. මට පුළුවන් ද මේ ලෝකෙට යමක් කරන්න කියලා ඔබට හිතෙන අවස්ථාවල් නෙයි. නමුත් කලබල වෙන්න එපා. ජේසු දන්නවා ඔබෙන් වැඩක් ගන්න. මේ ඔබෙන් වැඩක් ගන්නවා කියන්නේ මහා පරිමාණ සංදර්ශන නෙවෙයි. සමහර වෙලාවට ඔබේ එක සිනහව ඇති. ඔබේ ඇහුම්කන් දීමේ ක්‍රියාව ඇති. ඔබ කෙනෙකුට ආදරය දක්වන විදිහ ඇති. ජේසු දන්නවා ඔබෙන් ගත යුතු වැඩේ මොකක්ද කියලා. ඒ නිසා ඉඩ දෙන්න ජේසුත් එක්ක ගමනක් යන්න. අපට ජේසු පිහිටයි.